ටීරෙක්ස් කියන මෙන්න මේ තේජාන්විත අරුම පුදුම සත්වයා ගැන මෙන්න මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් මේ වීඩියෝ එකේ අවසානයේදී රැඳිලා ඉන්න. ටීරෙක්ස්, ටිරැනසොරස් රෙක්ස්, ඩයිනෝසරයන්ගේ රජු, ක්‍රූර කටුස්සා මෙන්න මේ සත්වයා ගැන කතා කරමු. ටීරෙක්ස්ට ටොන් 12,000ක සැපයීමේ බලයක් තියෙනවා. මෙයා ජීවත් වුණේ අග ක්‍රෙටේසියස් යුගයේ. ඒ කියන්නේ වසර මිලියන 68කටත් 66කටත් පෙර. අඩි 40ක් දිගයි. ඒ වගේම අඩි 12ක් 20ක් වගේ ප්‍රමාණයක් මෙයා උසයි. ටොන් 6ක් 9ක් බරයි. මෙයා මාංශ භක්ෂක ඩයිනෝසරයෙක්. මෙයා ශාක භක්ෂකයන්, සර්ව භක්ෂකයන්, ඒ වගේම තවත් මාංශ භක්ෂක වෙනත් ඩයිනෝසරයන්ව ගොදුරු කරගෙන ජීවත් වුණා. මෙයාගේ වේගය ගත්තොතින් පැයට කිලෝමීටර් 30ක වේගයකින් මෙයාට දුවන්න පුළුවන්. ෆොසිල උතුරු ඇමරිකාවේ මොන්ටානා, වයෝමින් ප්‍රදේශවලින් හම්බ වෙලා තියෙනවා. බොහෝ විද්වතුන් පිහාටු තියෙන්න ඇති කියලා විශ්වාස කරනවා. මෙයාගේ හිස් කබල ගත්තොතින් දැවැන්තයි, ශක්තිමත්, මීටර් 1.5ක් විතර දිගයි. දත් තිබ්බේ 50ක් 60ක් වගේ. මෙයාගේ අත් කෙටි, ශක්තිමත්, ඇඟිලි දෙකයි මෙයාගේ එක අතකට තිබුණේ. මෙයාගේ ෆොසිල් නිදර්ශක 50කට ආසන්න වෙන්න හොයාගෙන තියෙනවා. AMNH 5027 සිව් ඊට උදාහරණ වෙනවා. අපි මේ සමගම අපේ වීඩියෝ එකේ අවසානයට එනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.